සැරසීන් එළවෙන් යා. ඒ දුවමු දුවමු කොරේ අර අයියෝ ආ එන්නේ නෑ මගේ පස්සෙන් හරි දන්නේ නෑ මගේ හැටි. හරි දුවමු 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 හරි කවුද බලමු මේ බරගම මහරහතු දෙක. ඔව් අප්පච්චි අයියා ළඟින් දුවමු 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 දුවමු. අර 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 එන්නේ නෑ අයියා හරිද එන්නේ නෑ කො මේ අක්කා කොහෙද කොහෙද ගියේ උඹ ඉන්නේ නෑ අප්පේ පාර. හරි අප්පි මගේ ළඟ ඉන්නේ දුවමු දුවමු දුවමු. හරි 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 ඕන මම තමයි මේ පාරත් එකටම ආවේ අයියා පරාදයි. හොඳේ මම තමයි හරිද? මම තමයි එතකොට අප්පට අඩි අයියේ පුක්කඑක ගියා නේ මේක යකෝ පරලා දුවනවා නේ මේ මන්ද මම අක්කා ගැඟට කළ පඩ අරින්න ලැජ්ජ නැද්ද වට ආ ලැජ්ජ නැද්ද? දන්නේ නෑ මගේට මගේ අක්කා ගැඟට කළ පඩ අරින්න බෑ හරිද කාටවත් එහෙම. හැබැයි මරුවා ඔයත් හැබැයි අක්කා ගැඟට කළ පුක්කක් කරේනේ අඩේ පට්ට හැබැයි දැන් ඔක්කොට ගත්තත් තාලේ බැරුව ඉන්න බැරුව ඇති. අම්බෝ අපි දෙන්නම දුවමු නැත්තම් අපි දෙන්නටම ගුටි කන්න වෙන්නේ. අඩේ අක්කේ මගේ තුවාලය දෙන්න දෙන්න ඔක දෙන්න අනේ අපි යන්කෝ නාන්න යන්කෝ අනේ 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 නාන්න යන්කෝ අපි මොනවාද අප්පා අනේ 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 යන්කෝ නාන්න මේ රස්නේ කාරේ කොහමද කියන්නේ මම මේ විවසගෙන ඉන්නේ මගේ මේ කෝට් එකත් එක්කත් මට බෑ. ඔයාලා රස්නේ කියලා දවසට හතර පාරක් විතර නානා මාව සතියට දෙපාරක් නාවල හරිනව දන්නේ නෑ තේරුම් ගන්න. මටත් හොඳටම රස්නේ දෙයියනේ මටත් ඉන්න බෑ. ඇයි දෙයියනේ තේරුම් ගන්න බැරි කාටවත් මගේ දුක මොනවද අප්පා අක්කේ මොනවද අනේ අනේ යන්කෝ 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 අක්කේ මගේ හැටි දන්නේ නෑ ඔය හරිද යන්න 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 තේරෙන්නේ නැද්ද මං කියන එක යන්. අපි යන්න ආන්න. හැබැයි මේ මං නාවන්න නැත්තම් මං කන්නේ හරිද මම බැරි කබැන් දෙල්ලද ආ හරි අලු බලමු බලන්න අදින් බලන්න අදින් බලන්න බටුවට දෙක තරම් අතු නෑ අක්කා එනවා මෙතන මාත් එක්ක කබා දින්න. අදින් බලන්න ඔන්න අයියා නම් පොඩ්ඩක් බෑ මට අමාරුයි මොකද ඌ තඩිය වගේ මාතත් එක්කනේ බෑ. හරි ආ යන් යන් මොකද කරන්නේ මං මහා තාරෙන්නේ නෑ අක්කා නේද මම එම ලේසියෙන් පළ දෙන කොල්ලෙක් නෙමෙයි. අන්න දැක්කනේ අක්කා වරාදයි යාළුවනේ. දැක්කනේ මේ ඔජු කොල්ලා තමයි දින්නේ අපේ අක්කත් එක්ක කඹ ඇදලා. අප්පට සිරි මගේ පස්ස පැත්ත එළියේ..